අද මම කතා කරන්න ලෑස්ති වෙන්නේ Dialog users-ලාට දෙන free package එකක් ගැන. ඉතින් මේ free package එකේදී අපිට 1GB anytime data, ඒ වගේම Dialog to Dialog calls විනාඩි 250ක්, ඒ වගේම Dialog to Dialog SMS විනාඩි 250ක් කියන මෙන්න මේ සර්විස් තුන ලබා ගන්න පුළුවන්. අපි බලමු මේක කොහොමද ඇක්ටිව් කරගන්නේ කියලා. එහෙනම් ඉතින් වෙනදා වගේම මිනු බ්‍රෝ අනිවාර්යයෙන් subscribe කරන්න. දැන් එමු අපි වීඩියෝ එකට. මොකද්ද මේ Dialog users-ලාට ලබා දෙන free package එක කියලා බලන්න. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ phone app එක open කරගන්න. phone app එක open කරගත්තට පස්සේ ඔයා type කරන්න #0.6 කියලා. ඊට පස්සේ ඔයාගේ Dialog sim එකෙන් මේකට dial කරන්න. dial කරලා පස්සේ ඔයාලා පේන විතර USSD code එකක් රන් වෙනවා. රන් වුණාට පස්සේ මෙන්න මේ විදිහට message එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාගේ package එක active වුණා කියලා. ඉතින් මගේ මේ රාය package එක active වෙලා තියෙන නිසා තමයි මෙතන already received කියලා වැටලා තියෙන්නේ. ඉතින් ඔයා තාම package එක active කරලා නැත්නම් ඔයාලට මෙන්න මේ විදිහට package එක active කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝස් බලන්න අනිවාර්යෙන් මෙන්න බ්‍රෝ subscribe කරන්න. ඉතින් තවත් අලුත් වීඩියෝකින් අපි ඉක්මනටම හම්බ වෙමු.